හැබැයි අපි දන්නේ ඔවුන් කවුද කියලා. නමුත් අපි දන්නවා ඔවුන් මොනවද කරන්නේ කියලා. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ලෝකයේ බලවත්ම රජයන් පවා දනගස්වපු ඇනොනිමස්ලා ගැන. ඇනොනිමස් කියලා හඳුන්වන්නේ ගෝලීය වශයෙන් ව්‍යාප්ත වෙලා තිබෙන ලෝකයේ සිදුවන අසාධාරණයන්ට විරුද්ධව නැගී සිටින හැකර් කණ්ඩායමක්. මොවුන් කවුද, කොහෙද ඉන්නේ, මොනවද කරන්නේ, කී දෙනෙක් මේ සංවිධානයේ සමාජිකයෝද, කොහොමද සංවිධානය වෙන්නේ, මේ කිසිම දෙයක් තවමත් නිල වශයෙන් හෙළිදරව් කරගන්න කිසිම කෙනෙක්ට හැකියාවක් ලැබිලා නැහැ. ඔවුන් රජයන්ට, රාජ්‍ය ආයතනවලට, සංස්ථාවලට සහ සමාගම්වලට සයිබර් ප්‍රහාර එල්ල කරනවා. ඒ හරහා ඔවුන්ගේ දත්ත ලෝකයට නිරාවරණය කිරීම තමයි මොවුන්ගේ මූලිකම කාර්ය වෙන්නේ. ඇනොන්ස් කියලා හඳුන්වන මොවුන්ගේ සමාජිකයන් ඔවුන්ටම විශේෂිත වූ වෙස් මොහොනක් පැළඳගෙන තමයි ඔවුන්ගේ අනාවරණය කිරීම සිද්ධ කරන්නේ. පවතින තොරතුරු වලට අනුව 2000 වසරට කලින් තමයි මේ සංවිධානය බිහි වෙලා තිබෙන්නේ. ඔවුන්ගේ ක්‍රියාකාරීත්වය පිළිබඳව මුලින්ම ලෝකයට අනාවරණය වෙන්නේ 2003 අවුරුද්දේදී. ඇනොනිමස්ලා සම්බන්ධයෙන් ලෝකයේ විවිධ මත තිබෙනවා. පිරිසක් ඔවුන් ඩිජිටල් රොබින් හුඩ්ලා විදිහටත්, නිදහස් සටන්කාමීන් විදිහටත් හඳුන්වනවා. තවත් පිරිසක් මොවුන් අපරාධකරුවන් විදිහටත්, ත්‍රස්තවාදීන් විදිහටත් හඳුන්වනවා. කොහොම වුණත් 2012 අවුරුද්දේදී ටයිම්ස් පුවත්පත විසින් ලොව වඩාත්ම බලවත් පුද්ගලයන් 100 දෙනා අතරට ඇනොනිමස්ලාවත් එකතු කරලා තිබෙනවා. 2018 වෙනකල් ඇනොනිමස්ලා ලෝකයේ සක්‍රියව කටයුතු කළත් ඊට පස්සේ ඔවුන්ගේ ප්‍රසිද්ධිය එන්න අඩු වුණා. 2020 අවුරුද්දේදී ජෝර්ජ් ෆ්ලොයිඩ්ගේ සිද්ධියත් එක්ක තමයි ආයෙත් වතාවක් ඇනොනිමස්ලා පිළිබඳව කතාබහට ලක් වෙන්නේ. ඒ වගේම ඇනොනිමස්ලා තමයි ලෝකයේ එකම සර්ෆේස් වෙබ් එකේ වගේම ඩාර්ක් වෙබ් එකේ ක්‍රියාත්මක වෙන එකම හැකර් කණ්ඩායම. දැන් අපි කතා කරමු ඇනොනිමස්ලා සිදු කරපු ප්‍රසිද්ධම සයිබර් ප්‍රහාර කිහිපයක් ගැන. අංක 10. මිනියාපොලිස් පොලිස් දෙපාර්තමේන්තුව. 2020 අවුරුද්දේ මැයි මාසේ 5 වෙනිදා කළු ජාතික ජෝර්ජ් ෆ්ලොයිඩ්ගේ ඝාතනයත් එක්ක ඇමරිකාවෙන් පටන්ගත්තු උද්ඝෝෂණ රැල්ල මුළු ලෝකය පුරාම පැතිරිලා ගියා. මෙන්න මේ උද්ඝෝෂණ රැල්ලට උදව් කරන්න ඇනොනිමස්ලා ඉදිරිපත් වෙනවා. ඔවුන් කියනවා මේ ඝාතනය සම්බන්ධයෙන් ඔවුන් පලිය ගන්නවා කියලා. දවස් කිහිපයකින් මිනියාපොලිස් පොලිස් දෙපාර්තමේන්තු වෙබ් අඩවිය ඇතුළු රාජ්‍ය වෙබ් අඩවි රැසක් බිඳ වැටෙනවා. අංක 9. ඔපරේෂන් ටියුනීසියා. අරාබි වසන්තයේ කාලේ ඇනොනිමස්ලා අරගලයේ හැම තැනකම හිටියා. ඊජිප්තු රාජ්‍ය වෙබ් අඩවි රැසකට දැවැන්ත සයිබර් ප්‍රහාරයක් එල්ල කරලා ඔවුන් ඒ වෙබ්සයිට්ස් ඔක්කොම බිඳ දැම්මා. සිරියාවේ අරගලයට උදව් කරමින් විශේෂ ප්‍රකාශයක් සිරියානු ආරක්ෂක දෙපාර්තමේන්තු වෙබ් අඩවියේ පළ කිරීමටත් ඇනොනිමස්ලා කටයුතු කරනවා. අංක 8. HB ගැරි. 2011 පෙබරවාරි මාසෙදී HB ගැරි කියලා හඳුන්වන අන්තර්ජාල ආරක්ෂණ සමාගමක් නිවේදනය කරනවා ඔවුන් ඇනොනිමස්ලව හොයාගත්ත සහ ඔවුන් ටික කාලයකින් ඇනොනිමස්ලා පිළිබඳව ප්‍රසිද්ධියට පත් කරනවා කියලා. ඒත් එක්කම ඇනොනිමස්ලා HB ගැරි ආයතනයේ වෙබ්සයිට් එක හැක් කරලා ඔවුන්ගේ ගිගාබයිට් 4.7ක රහස් තොරතුරු අන්තර්ජාලයට මුදා හරිනවා. ඒ විතරක් නෙවෙයි, ඔවුන්ට අත්‍යවශ්‍ය ෆයිල් දහස් ගණනක් ඩිලීට් කරන්නත් ඇනොනිමස්ලා කටයුතු කරනවා. අංක 7. ප්‍රොජෙක්ට් චැනලොජි. 2008 ජනවාරි මාසේ 14 වෙනිදා ආරම්භ වෙලා දැඩි මතභේදයකට හේතු වුණු චර්ච් ඔෆ් සයින්ටොලොජි වෙබ් අඩවියට එල්ල කරපු ප්‍රහාරය මුළු ලෝකයේම කතාබහට ලක් වුණා. ඔවුන් ප්‍රහාරයට පස්සේ නිවේදනය කළේ මනුෂ්‍ය වර්ගයාගේ යහපත උදෙසා මේ ප්‍රහාරය එල්ල කළා කියලා. ඔපරේෂන් පේබැක්. 2010 දී පෞද්ගලික සමාගමක් විසින් විකිලීක්ස් සහ පයිරට් බේ වෙබ් අඩවි වලට සයිබර් ප්‍රහාරයක් එල්ල කරනවා. මේ ප්‍රහාරය වෙනුවෙන් ඇනොනිමස්ලා පෙනී සිටිනවා. ඔවුන් මේ ප්‍රහාරයට ප්‍රතිප්‍රහාර විදිහට PayPal, Visa, Mastercard සමාගම් වලට පහර දෙනවා. මේකේ අවසානීය වෙනකොට ඩිජිටල් යුද්ධයක් බවටත් පත් වුණා. කොහොම වුණත් මේ ප්‍රහාරයේදී ඇනොනිමස් කණ්ඩායමේ 13කට අධිචෝදනා එල්ල වෙනවා. ඔපරේෂන් ෆ්‍රී කොරියා. 2013 අප්‍රේල් මාසෙදී ඇනොනිමස්ලා උතුරු කොරියානු රාජ්‍ය පාලන වෙබ් අඩවියට පහර දීලා රහසිගත ෆයිල්ස් 15000ක් සොරකම් කරනවා. කිම් ජොන් උන්ගේ ඉල්ලා අස්වීමේ ලිපිය සහ නියුක්ලියර් ප්‍රොජෙක්ට්ස් ගණනාවක තොරතුරු ඇනොනිමස්ලා ලෝකයට හෙළි කරන්නත් කටයුතු කරනවා. ඔපරේෂන් මෙගා අප්ලෝඩ්. 2005-2012 කාලය ඇතුළේ ක්‍රියාත්මක වුණු මෙගා අප්ලෝඩ් කියන ලෝකයේ විශාලතම ෆයිල් ෂෙයාරින් වෙබ්සයිට් එක US ගවර්න්මන්ට් එක කොපිරයිට් ක්ලේම් මත 2012 ජනවාරි මාසයේ ෂට් ඩවුන් කරනවා. ටික දවසකට පස්සේ ඇනොනිමස්ලා FBI, අමරිකානු අධිකරණ දෙපාර්තමේන්තුව, අමරිකානු ප්‍රකාශන හිමිකම් කාර්යාලය සහ කොපිරයිට් ක්ලේම් කරපු Universal Music Group, MPAA, RIAA, Warner Brothers Music's වෙබ් අඩවි සියල්ලටම දැවැන්ත සයිබර් ප්‍රහාරයක් එල්ල කරලා මේ සියලුම වෙබ්සයිට්ස් ෂට් ඩවුන් කරන්න කටයුතු කරනවා. Bank of America. ඇනොනිමස්ලා Bank of America ඊමේල්ස් දහස් ගණනක් අන්තර්ජාලයට මුදා හරිනවා.
බැංකුව හරහා සිදුවුණු දූෂණ සහ වංචා විශාල ප්‍රමාණයක් මේ හරහා හෙළිදරව් කරන්නත් ඇනොනිමස්ලා කටයුතු කරනවා. අංක 2 වෙස්ට් බ්‍රෝ බැප්ටිස්ට් චර්ච්. වෙස්ට් බ්‍රෝ බැප්ටිස්ට් පල්ලිය හරහා පතුරවපු සමාජ විරෝධී මත නිසා සමාජය දූෂණය වෙනවා කියලා සඳහන් කරමින් පල්ලියේ සමාජිකයන් විශාල ප්‍රමාණයකගේ සමාජ මාධ්‍ය ගෙනුම් වලට ඇනොනිමස්ලා ප්‍රහාර එල්ල කරනවා. ඔවුන් ප්‍රහාරයෙන් පස්සේ සඳහන් කළේ මේ විදිහට සමාජය නොමග යවන්නට ඔවුන් ඉඩ දෙන්නේ නැහැ කියලා. මේ ප්‍රහාර වගේම උගන්ඩා LGBT රයිට් ප්‍රහාරය, ඔපරේෂන් ඩාර්ක්නෙට්, දි හෙල් ටියුනර් රේඩ්, ඕස්ට්‍රේලියන් ගවර්න්මන්ට් එකට එල්ල කරපු සයිබර් ඇටැක් එක, හිප් හොප් නිවුස් වෙබ්සයිට් ඇටැක්, ලෝකේ පුරාම ඇනොනිමස්ලා සිරස්තල වුණු ප්‍රහාර. දැන් ඔබට තේරෙනවා ඇතිනේ ඇනොනිමස්ලා මොන තරම් පවර්ෆුල් ඕගනයිසේෂන් එකක්ද කියලා. දැන් අපි කතා කරමු ඇනොනිමස්ලා ලංකාවේ මේ ක්‍රියාත්මක වෙන අරගලයට සපෝට් කරයිද නැද්ද කියලා. ඇනොනිමස් ඉතිහාසය ඇතුලේ වත්කම් හෙළිකිරීම සම්බන්ධයෙන් නිතරම කතාබහට ලක් වෙනවා. ලංකාව පිළිබඳව ඔවුන්ගේ අවධානය යොමු වුණොත් අනිවාර්යෙන්ම ඔවුන්ට පුළුවන් මේ වත්කම් හෙළිකිරීම සිද්ධ කරන්න. එහෙම වුණොත් මේ දශකය ඇතුලේ ඇනොනිමස්ලාගේ දැවැන්තම ප්‍රහාරයක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඔයාට මොකද හිතෙන්නේ? පහලින් කමෙන්ට් එකක් දාන්නකෝ. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ එකක් ආව ගමන් බලන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ජය වේවා.